FNS ඉංග්‍රීසි ඇකඩමියට සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ තුලින් ඉංග්‍රීසි ඉතා හොඳින් කතා කිරීමට සහ ඉතා ඉක්මනින් කතා කිරීමට අවශ්‍ය වචන දෙකේ වාක්‍ය 50ක් අද දවසේ ඉගෙන ගමු. ඔබ තවමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න. උත්සාහ කරන්න. Keep trying. උත්සාහ කරන්න. Keep trying. කලබල නොවන්න. Don't panic. කලබල නොවන්න. Don't panic. ඉක්මනට එන්න. Come soon. ඉක්මනට එන්න. Come soon. කිසිසේත්ම නැත. Absolutely not. කොහෙත්ම නැහැ. Absolutely not. ඉක්මන් නොවන්න. Don't rush. ඉක්මන් වෙන්න එපා. Don't rush. විශාල ගෞරවයක්. Huge respect. විශාල ගෞරවයක්. Huge respect. වේගය අඩු කරන්න. Slow down. වේගය අඩු කරන්න. Slow down. අමතක නොකරන්න. Don't forget. අමතක කරන්න එපා. Don't forget. මම ප්‍රතික්ෂේප කළා. I refused. මම ප්‍රතික්ෂේප කළා. I refused. නිසි ලෙස හැසිරෙන්න. Behave properly. නිසි ලෙස හැසිරෙන්න. Behave properly. ඇසිපිය නොසලන්න. Don't blink. ඇසිපිය සලන්න එපා. Don't blink. මාව විශ්වාස කරන්න. Trust me. මාව විශ්වාස කරන්න. Trust me. ආයෙමත් එපා. Not again. ආයෙමත් එපා. Not again. අන් අයට උදව් කරන්න. Help others. අන් අයට උදව් කරන්න. Help others. බල කරන්න එපා. Don't compel. බල කරන්න එපා. Don't compel. වෙන කිසිවක් නැත. Nothing else. වෙන මොකුත් නැහැ. Nothing else. ගණන් ගන්නේ කවුද? Who cares? ගණන් ගන්නේ කවුද? මම පිළිගත්තා. I accepted. මම පිළිගත්තා. I accepted. මට පැහැදිලි කරන්න. Explain me. මට පැහැදිලි කරන්න. Explain me. පරිස්සම් වෙන්න. Be careful. පරිස්සම් වෙන්න. Be careful. නාන්න. Take bath. නාන්න. Take bath. කාගෙන්ද? From whom? කාගෙන්ද? From whom? පැත්තකට යන්න. Move aside. පැත්තකට යන්න. Move aside. එය නවත්වන්න. Stop it. ඒක නවත්තන්න. Stop it. ඇයි නැත්තේ? Why not? ඇයි නැත්තේ? Why not? යන්න එපා. Don't go. යන්න එපා. Don't go. එය කරන්න. Do it. ඒක කරන්න. Do it. සිදු වූයේ කුමක්ද? What happened? මොකද්ද වුනේ? What happened?
එය අමතක කරන්න. Forget it. ඒක අමතක කරන්න. Forget it. නැගිටින්න. Get up. නැගිටින්න. Get up. මට ඉඩ දෙන්න. Allow me. මට ඉඩ දෙන්න. Allow me. නිසි ලෙස හැසිරෙන්න. Behave properly. නිසි ලෙස හැසිරෙන්න. Behave properly. උත්සාහ කරන්න. Try it. උත්සාහ කරන්න. Try it. කෑ ගහන්න එපා. Don't shout. කෑ ගහන්න එපා. Don't shout. ඊට අමතරව ඕනෑම දෙයක්. Anything else. ඊට අමතරව ඕනෑම දෙයක්. Anything else. ප්‍රමාද නොකරන්න. Don't delay. පරක්කු කරන්න එපා. Don't delay. වඩා හොඳයි. Much better. වඩා හොඳයි. Much better. එළියට යන්න. Go outside. එළියට යන්න. Go outside. රස බලන්න. Taste it. රහ බලන්න. Taste it. සූදානම් වන්න. Get ready. ලෑස්ති වෙන්න. Get ready. තර්ක නොකරන්න. Don't argue. තර්ක කරන්න එපා. Don't argue. හොඳ අදහස්. Good ideas. හොඳ අදහස්. Good ideas. නැගී සිටින්න. Stay up. නැගී සිටින්න. Stay up. සංසුන් වෙන්න. Be calm. සංසුන් වෙන්න. Be calm. ඔබේ වාරය. Your turn. ඔබේ වාරය. Your turn. වටපිට බලන්න. Look around. වටපිට බලන්න. Look around. දෙවරක් සිතන්න. Think twice. දෙපාරක් හිතන්න. Think twice. මෘදු ලෙස කතා කරන්න. Speak gently. මෘදු ලෙස කතා කරන්න. Speak gently. කොච්චර භයානකද? How awful. කොච්චර භයානකද? How awful. එය නැවත කරන්න. Repeat it. ඒක ආයිමත් කරන්න. Repeat it. යාළුවනේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම subscribe කරන්න.